මම වඩුගේ ෆර්නිචර් එකෙන් සමන්. අද මේ පැන්ටි කබඩ් එක අපි කරලා තියෙන්නේ නාරම්බල ප්‍රදේශයේ කස්ටමර්ත් එක්ක කතා කරලා මේක මාසෙකට කලින් ප්ලෑන් කරලා තමයි අපි මේ කරලා තියෙන්නේ. අපි පැන්ටි කබඩ් කරන්නේ තේක් එළියෙන් විතරයි. ඉතින් ඔබගේ පැන්ටි කබඩ් එකත් ඉතා අලංකාර ලෙස කරවා ගැනීමට වඩුගේ ෆර්නිචර් ආයතනයට කතා කරන්න. අපිට කරන්න පුළුවන් හැකි උපරිමයෙන් ලස්සනට කරලා දෙන්න අපි සූදානම්. ඉතින් අපි කොළඹ ඉඳලා ඇවිල්ලා මේ නාරම්මල ප්‍රදේශයේ මේ පැන්ටි කබඩ් එක අද දවසේ ඉවර කරලා තියෙනවා. ඉතින් මෙතන කුකර් හුඩ් එකක් හයි කරලා තියෙනවා. කුකර් හොබ් එක හයි කරලා තියෙනවා. මෙතන සින්ක් එක මේ ග්‍රැනයිට් එක දාලා තියෙන්නේ බ්ලැක් ගැලැක්සි එකක්. ඒ වගේම මේ ටයිල් ටික කරලා දීලා තියෙනවා. මෙතනට අපි ප්ලේට් රැක් සෙට් එකක් දාලා තියෙනවා. ඉතින් ඔබගේ පැන්ටි කබඩ් එකත් ඉතා අලංකාර ලෙස කරවා ගැනීමට වඩුගේ ෆර්නිචර් ආයතනයට කතා කරන්න. අපි තේක් වලින් විතරයි පැන්ටි කබඩ් කරන්නේ. ලංකාවේ ඕනම ප්‍රදේශයකට අපිට කරගන්න පුළුවන්. ඉතාමත් විශ්වාසවන්ත ලෙස ඔබගේ පැන්ටි කබඩ් එක අපි කරලා දෙන්න සූදානම්. හරි, බොහොම ස්තුතියි.